ඊළඟ එක ලිතියම් ඔක්සයිඩ් සෝඩියම් ඔක්සයිඩ් පොටෑසියම් ඔක්සයිඩ් ජලය මට මතක විදියට උදාහරණ වලට බෙරිලියම් ඔක්සයිඩ් කරා නේද බලන්න උදාහරණ වල බෙරිලියම් ඔක්සයිඩ් තියෙනව නේද එහෙනම් මැග්නීසියම් ඔක්සයිඩ් ඊළඟ එක මැග්නීසියම් ඔක්සයිඩ් කැල්සියම් ඔක්සයිඩ් කැල්සියම් ඔක්සයිඩ් बोरोन ऑक्साइड बोरोन ऑक्साइड एल्युमिनियम ऑक्साइड एल्युमिनियम ऑक्साइड सिलिकॉन डाइऑक्साइड सिलिकॉन डाइऑक्साइड कालिंग का बड़ा क्या नो කලින් එක ඇලුමිනියම් ඔක්සයිඩ් ඇලුමිනියම් ඔක්සයිඩ් සිලිකන් ඔක්සයිඩ් සිලිකන් ඩයොක්සයිඩ් සමානයි නයිට්‍රජන් ඔක්සයිඩ් ෆොස්ෆරස් ඔක්සයිඩ් एक रंग है ना फॉस्फोरस पेंटोक्साइड के लिए फॉस्फो एक बोलो बायो ना ही मगर दोनों तेरे में एक है ये तो एडी ने तिहाई ने देखा नहीं विजी विजी पाई नहीं बुदे थे विजी पाई नहीं तिहाई तिहाई किस देखा है इस तुना इलु में तेरी ने क्या लगा कि मैं अन्य मंद ओगलो मनोवाद वाला आरी इलंगे के लिए अन्ना हाइड्रोजन सल्फाइड मटे हम वेरे में तेरी में अडू अडू अप करने आप ही केला हाइड्रोजन सल्फाइड लिथियम सल्फाइड हाइड्रोजन सल्फाइड लिथियम सल्फाइड सोडियम सल्फाइड लसन लिया भाई सोडियम सल्फाइड पोटेशियम सल्फाइड पोटेशियम सल्फाइड बेरिलियम सल्फाइड बेरिलियम सल्फाइड मैग्नीशियम सल्फाइड कैल्शियम सल्फाइड बोरोन सल्फाइड boron sulfide aluminium sulfide aluminium sulfide carbon disulfide 28 lu මම ඒගොල්ලෝ කියන්නේ මොරු කියන්නේ බාදේ මේ ජීවේ මම ඉතින් කෙල්ලොන්ගේ පැත්තට කතා කරනවා හා ආපෝ ආ හරිද ආතිස් ගාන ගිල්ලද පුතේ රාන්දිමේ වඩා කියනවා අන්තිම එක කාබන් ඩයිසල්ෆයිඩ් රාන්දිමේ වඩා කියනවා කියන්නම් කලබල වෙන්න එපා පුතේ කාබන් ඩයිසල්ෆයිඩ් කිව්ව ඔයාට ඒක ඇහුන්නේ නැවද අඟලු දෙන්නේ ඉන්නට carbon disulfide මට විනාඩියක් දෙන්න පුතේ ඔය ටික කරන්න පටන් ගන්න
කොතනින්ද පුතේ නැත්ද සෝඩියම් ක්ලෝරයිඩ් සෝඩියම් ක්ලෝරයිඩ්ද නෑ කාබන් ඩයිසල්ෆයිඩ් නේ හරි හොඳ බබා හරි කන්නනේ කිය නැහැ නැහැ අනේ අර මේ මේ පන්තියේ පන්තියේ මේ බංකුව අයින් කරලා පුටු දාන්න කියලා බැලුවා පුතේ හොඳයිද එහෙම හොඳයි ආ බෑ එපා මොකනේ ඉතින් බෑ එහෙනම් ඒක වැඩේ නවත්තනවා හරි कार्बन डाइसल्फाइड और नीला के गुदे होंदे बाबा लोगे लिए न पटांगा ना लिथियम नाइट्राइड सोडियम नाइट्राइड पोटेशियम नाइट्राइड सोडियम है मौत है माँ विष्णु ना सोडियम नाइट्राइड दें नाइट्राइड सेट टेके आने पोटेशियम नाइट्राइड अमोनिया अमोनिया क्या है नाइट्रोजन हुई हाइड्रोजन हुई है मूल द्रव्य देखा बेरिलियम नाइट्राइड सब पोटेशियम वाले पास में आते हैं पोटेशियम वाले पास दिन कैल्शियम बुद्धि आवर्ता होगी बेरिलियम नाइट्राइड पोटेशियम नाइट्राइड बेरिलियम नाइट्राइड मैग्नीशियम नाइट्राइड लिखो देख नहीं मैग्नीशियम नाइट्राइड कैल्शियम नाइट्राइड मैग्नीशियम नाइट्राइड कैल्शियम नाइट्राइड बोरोन नाइट्राइड दे पोते में इवर आगे लगे आने पापु ते में पाँव दाम पालने पार में आने नेतां की ना से पोते इवर आने आना बोरोन नाइट्राइड एल्यूमिनियम नाइट्राइड मैं पुहनु अक्लबा देने होगा लिथियम फॉस्फाइड सोडियम फॉस्फाइड पोटेशियम लिथियम फॉस्फाइड सोडियम फॉस्फाइड पोटेशियम फॉस्फाइड पोटेशियम फॉस्फाइड हतलिस हतरद बुते हम वेले में ओगलो वेडी गाना नहीं किया अनास हतर दहायक वेडी हैं ओगले यानी जत्तेरी मुकाद क्यों एक अत्मा तक अनास हतर है तेरा गाना मैं हाँ पोटेशियम फॉस्फाइड नहीं बगाना को बेरिलियम फॉस्फाइड लमाइंड में चिर गणा हटते हैं किंतु ये मैग्नीशियम फॉस्फाइड कैल्शियम फॉस्फाइड कैल्शियम फॉस्फाइड boron phosphate aluminium phosphate aluminium phosphate methane kiyanne carbon hi hydrogen hi puthe मीथेन කියලත් කියන්නේ ජීව වායුව කියලා කියන්නේ මෙතේන් ඒක හොම්ම පැන්සලෙන් දාගන්න කාබනයි හයිඩ්‍රජන් අර මම ඒ වගේ තැන් තුනක් කිව්වනේ ජලය කියන්නේ හයිඩ්‍රජනුයි ඔක්සිජනුයි ඇමෝනියා කියන්නේ නයිට්‍රජනුයි හයිඩ්‍රජනුයි මෙතේන් කියන්නේ කාබනයි හයිඩ්‍රජනුයි කීයද දන්නේ නැහැ නේ දරුවනේ
ඇටයි නේ ඇටයි කියලා කියනවා මේගොල්ලෝ කියනවා ඇටයි ඇටයි ඔච්චි හරි එහෙනම් මෙහෙම කරමු අදට ඔය පොත ඔක්කොම හෝම්වර්ක් ද නෑ පුතේ ඕක පුතේ මේ පන්සල් ගිහිල්ලා වගේ කරන්න පුතේ හෝම්වර්ක් ද වැඩි නේද මේ ඔය පොත හොමම් පැත්තර කරන්න දැන් ඔයගොල්ලෝ මානසිකව වැඩිලා ඉන්නේ පුතේ අපි ගන්න භෞතික විද්‍යා පොත භෞතික විද්‍යා පොත පෑණිවරයි පෑණිවරයි මේ කවුද පෑණිවරයි කිව්වේ මීනලයා දැන් තියෙන වගේ මේ අර කඩා කප්පල්කාරී වැඩ හරි පුතේ අපි භෞතික විද්‍යා පොත පෙළලා බලන්න අපිට තියෙනවා 82 පිටුව හතර පාඩම චලිතය පිළිබඳ නිව්ටන් නියම දිනේ දාන්න හොඳ බලවගේ ලබන සතියේ බලමු පන්ති කරන්න පුළුවන් වුණොත් පන්තිෙන් සහභාගී වෙමු ඉතින් දැන් එතකොට ඉතින් දැන් ඔන්ලයින් තිබ්බොත් මොකද කරන්නේ මේ වෙලාවට ඉස්කෝල් එතකොට නම් කරන්න දෙයක් නැහැ කැමති දෙයක් කරගන්න කියන්නේ මේ පන්ති කරන්නයි එහෙම බෑ. දැන් ඉස්කෝලේ පටන් ගන්න තියෙන්නේ. හරි. පුතේ චලිතය පිළිබඳ නිව්ටන් නියම ගැන කතා කරනකොට අතරේ දෙනවා. චලිතය පිළිබඳ නිව්ටන් නියම ගැන කතා කරනකොට සර් අයිසෙක් නිව්ටන් කියන ශ්‍රේෂ්ඨ විද්‍යාඥයා තමයි මේ චලිතය සම්බන්ධයෙන් විශාල මතයන් ඉදිරිපත් කරපු වැදගත්ම විද්‍යාඥයා. එයා ආලෝකය සම්බන්ධයෙන් විශාල මතවාද ඉදිරිපත් කළා. ඒ කාලේ තිබිච්ච යම් ආගම් වලට නැඹුරු වෙච්ච මූලධර්මවාදී මතවාදෙම බිඳේලන්න මේවා වැදගත් වුණා. නිව්ටන්ගේ චලිතය සම්බන්ධයෙන් නිව්ටන්ස් ෆස්ට් ලෝ, නිව්ටන්ස් සෙකන්ඩ් ලෝ, නිව්ටන්ස් තර්ඩ් ලෝ කියලා නියම තුනක් තියෙනවා. නිව්ටන්ගේ පළමුවන නියමය, නිව්ටන්ගේ දෙවන නියමය, නිව්ටන්ගේ තුන්වන නියමය කියලා එහෙම නියම තුනක් තියෙනවා. අපි තුනෙන් මේ ඉගෙන ගමු. දෙවෙනි නියමයේ යටතේ නම් ගණන් හදන්න තියෙනවා පුතේ. ඊට පස්සේ මේ පාඩමේදී ඊළඟට අපිට ඉගෙන ගන්න තියෙනවා ගම්මිතාවය කියන්නේ මොමන්ටම් කියන්නේ මොකද්ද කියලා. ස්කන්ධය හා බලගෙන පොඩි නෝට් එකක් ලියන්න තියෙනවා. ගණන් ටිකක් තියෙනවා. භෞතික විද්‍යාව කියන්නේ ගණන් තමයි. ඔචෝච ගන්න එපා පුතේ කියවන්න එපා කටවහගෙන මේ අහගෙන ඉන්න පාඩම. ලියමු. ලියන්නත් තියෙනවා මේ පාඩම. ගණන් හදන්නත් තියෙන භෞතික විද්‍යාව කියන්නේ ගණන් තමයි. කවුරු හරි ගණන් වලට විතරක් කැමති කෙනෙක් ඉන්නවා නම් පුතේ බයොලොජි වලට කැමති නැත්නම් එයාට කොච්චර try කරත් ගන්න පුළුවන් වෙන්නේ සාමාන්‍යයෙන් ලකුණු 65ක් වගේ. කවුරු හරි ගණන් වලට කැමතිම නැති කෙනෙක් ඉන්නවා නම් එයාට කොච්චර try කළත් ගන්න පුළුවන් ලකුණු 33ක් වගේ තමයි. බයොලොජි පාඩක විතරක් කියලා මම ගොඩ යන්න හිතනවා වගේම ඉන්නවා නම් එහෙම අමාරුයි. ඉතින් මේ තුනම බැලන්ස් කරලා ගෙනියන්න ඕනේ පුතේ මේ සමහර ළමයි ගණන් වලට කැමති නැහැ ඉතින්. ළමයි 10ක් ගත්තොත් 8ක් ගණන් වලට කැමති නැහැ. අපි ලියමු. අතරි දෙනවා. ඇත්තේ? අතරි දෙනවා. අතරි දෙනවා නේද? ගෙදර තියනවාද පුතේ හෙඩ් ෆාස්ට් එක අතේ ගාලා මේ මානසික වැටුණා. තුවාල වේ පුතේ බලාගෙන. බලින් හිටින්. ලියමු. බෝල් කට්ට ගැටුණා. ඇදීමක් හෝ තල්ලු කිරීම ඔය තියෙනවා ළමෙක් මේසයක් තල්ලු කරන රූපයක් බැලින්න ලංකාව විතරක් නෙමෙයි බස් එහෙම තල්ලු කරන්නේ පිටරටවලුත් බස් තල්ලු කරනවා පුතේ තල්ලු ස්ටාර්ට් කියලා කියන්නේ. හරි. එතකොට පුතේ දැන් මේ මේසෙ නිශ්චලවනේ තියෙන්නේ. මේ මේසෙ චලනය වෙන්න නම් එයා මත යොදන්න ඕනේ පුතේ අන්බැලන්ස්ඩ් ෆෝස් එකක්. ඒ කියන්නේ අසමතුලිත බලයක් යොදන්න ඕනේ. මේස දෙපැත්තෙම මෙහෙම සමාන බල දෙකක් යොදුනොත් එහෙම පුතේ මේස චලනය වෙන්නේ නැහැ නේද? ළමයා එක පැත්තකින් තල්ලු කරනවා. ඒකට කියන්නේ මොකද? අසමතුලිත බලයක් යොදනවා. ওই බස් එක චලනය වෙලා තියෙන්නේත් පුතේ අසමතුලිත බලයක් යෙදෙන හින්දා.
ළමයාව අලවන්න ඉඩ තියන්න 4.1 ෆොටෝකෝපි. නිශ්චලව පවතින මේසය නිශ්චලව පවතින මේසය ළමයා විසින් යොදනු ලබන සමතුලිත නොවු බලය හේවත් සමතුලිත නොවු බලය හේවත් සමතුලිත නොවු බලය හේවත් වෙන පාඩකින් ලියමු අසමතුලිත බලය නිසා චලනය වේ ඔගොල්ලෝ මේක ඇච්චර ඉන්ට්‍රස්ට් නැත්නම් කැමති නම් ආයි ගණන් ටිකට යන්න පුළුවන් කෙමිස්ට්‍රි වල ඒක නම් කරන්න ගන්න නෑ සර් මම නෑ මේක මේක ඉන්ට්‍රස්ට් වගේ නේ පුතේ පුතේනේ මේක නිකන් මේකෙත් පොඩ ගිනව තව ටිකක් ඉන්න තියෙනවා මේක තව ටිකක් තව ගණන් ටිකක් තියෙනවා එප්සම් භෞතික විද්‍යාව ඉදින් දැන් කෙමිස්ට්‍රියම දිගටම ගණන් තියෙන්නේ හරි බන්ධන පාඩමේ ගණන් නෑ රූප අඳින්නමයි තියෙන්නේ ලියමු ඊළඟට පුතේ අර බස් එක තල්ලු කරන රූපේ අලවන් ඉඩ තියන්න ෆොටෝකෝපි ගන්නකොට ඒකත් වදිනවනේ පුතේ මෙහිදී නිශ්චලව පවතින බසය යම් සමූහයක් විසින් යොදන අසමතුලිත බලය නිසා බසයේ චලනය වීමට පටන් ගනී එතකොට පුතේ දැන් ඒක තල්ලු කිරීම වගේ සිද්ධියක් නේ දැන් බලන්නකෝ 4.3 රූපේ ගොනෙක් විසින් කරත්තය මොකද කරන්නේ පුතේ ඇදගෙන යාම එතකොට එයා බලේ ඇදගෙන යාමක් එයා කරන්නේ නේද දැන් අර දෙකම අපි කතා කරපුව තල්ලු කරපුවා නේද ඇදීමක් හෝ තල්ලු කිරීමක් එතකොට මේ ඇදගෙන යාමක් තියෙන්නේ ඒකත් අලවන්න ඉඩ තියන්න මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ටා මනෝ මෙයාවලත් ඔය සංසිද්ධියම තමයි තියෙන්නේ. දන්නව ඇතින් දාම්පසල් ගියෙත් නැතුව ඉති කාලෙ ගියේ නේද? තමන් කරන හොඳ තමන්ගේ පස්සෙන් එනවා නරකත් ඒ වගේම එනවා කියලා නේද? හරි ලියමු. මෙහිදී ගුණා විසින් කරත්තය ඇදගෙන යාමක් සිදු කරයි ඇදගෙන යාමක් සිදු කරයි මං එතෙන්ට නිකමට අහන්නේ කරත්තය ඇදගෙන යනකොට අපි කට්ටියක් ගිහලා කරත්තෙ පිටිපස්සෙන් තල්ලු කරනවා වේගෙ මොකද දන්නේ නැවෙන්නේ නේද අඩුවේ ඇදගෙන
ඇයි අපි තලු ස්පීඩ් එක වැඩි වෙනව නේද පුතේ එතකොට ගුණා කරත් ඇදරොට අපි කට්ටිය පිටිපස්සෙන් එල්ලිලා ඇදන් ඉන්නවා යන්න එපා කියලා එතකොට මොකද වෙන්නේ පුතේ मुल पटांग भौतिक विद्या अभी दूर विस्थापन वेगय प्रवेग गिने मे गेलुना मत कदने दैशिक राशि अदिश राशि गिना गेलुना मट कि බලය ඔයගොල්ලන්ට හිතන විදිහට දෛශිකද අදිශද දෛශිකද අදිශද බලය දෛශිකයි දිශාවක් තියෙනවනේ නේද කැරම් ගහනකොට ඉතර බලය උදන්න ඕනේ පැත්තක් තියෙනවනේ ප්‍රමාණයක් තියෙනවද ඔව් ප්‍රමාණිකුත් තියෙනවා දිශාවකුත් තියෙනවා පුතේ ප්‍රමාණිකුත් තියෙනවා එහෙනම් ඒක මොන රාශියක්ද දෛශික රාශිය අපි ඒක ලියමු තරුවක් දාලා ලියමු ලියමු බලය යනු තරුව විතර වෙන පාටකින් ඈ බලය යනු දෛශික රාශියකි බලය යනු දෛශික රාශියකි එයට එයට දිශාවක් මෙන්ම ප්‍රමාණයක්ද පවතී දිශාවක් මෙන්ම ප්‍රමාණයක්ද පවතී හරි අලුත් චේන් එකට යන්න මේ පිළිබඳ සාර්ථක මතවාදයන් අර අයිසෙක් නිව්ටන්ගේ ඔළුවට එහෙම අහලා තියෙනවද පුතේ එහෙම ඇපල් ගිරිය ඔළුවට වැටුණා කියලා කියන එක මම කියන්නේ ඒවා ඉතින් අර ඉතිහාසය කියන්නේ පුතේ 100%ක් අපි දන්නේ නැහනේ කවුරු හරි රජ කෙනෙක් වහෙම පුම්බල ලියන්න ඕන නම් ඒ ලියන එක පුම්බල ලියනවා හරි ඒ කියන්නේ පඳුරු පාකුඩම් දුන්නොත් එහෙම නරක එකත් හොඳ එකක් කරලා ලියනවා ඔළුවට ඇපල් ගෙඩියක් කියන්නේ අපේ ළමයිෝ කියන්නේ ඕක ගොළුවට පොල් ගෙඩියක් වගේ වටනවා නම් මේ මුකුත් කරදරයක් නැහැ මේ පාඩම නැහැ පොල් ගෙඩිය දන්නේ නැහැ සෙවන්නේ පොල් නැහැනේ පුතේ ඒ රටේ ඇපල් නේ තියෙන්නේ මේ ඇපල් වැටුණට නම් මැරෙන්නේ නැහැ සාමාන්‍ය ඔළුවට වැටුණා කියලා නෙමෙයි ඉතින් කියන්නේ සාමාන්‍ය ඒකට ඉතින් ඈ මොකද පුතේ ගහක් වැටුණා ගහක් වැටුණා හරි මම ඒක ගැන මුකුත් කියන්නේ නැහැ මොකද කිව්වේ පුතේ අන්තිමට සාර්ථක මුල් වරට අයිය ශ්‍රේෂ්ඨ පුද්ගලයෙක් ඒ මනුස්සයා මුල් වරට ඉදිරිපත් කරන ලද්දේ නම වෙන පාටකින් ලියමු ශ්‍රීමත් අයිසැක් නිව්ටන් සර් කියලා තියෙන පුතේ ශ්‍රීමත් නයිට් පදවිය ශ්‍රීමත් අයිසැක් නිව්ටන් පර්ණ පාඨණ යන්න නැමැති විද්‍යාඥයා විසිනි නැමැති විද්‍යාඥයා විසිනි ඔහු
ඔහු මේ සඳහා නියම තුනක් ඉදිරිපත් කරන ලදී නියම තුනක් ඉදිරිපත් කරන ලදී හරි පුතේ ලියන්න වෙන පාටකින් ලස්සනට වෙන පාටකින් ලස්සනට නිව්ටන්ගේ පළමු වන නියමය නිව්ටන්ස් ෆස්ට් ලෝ නිව්ටන්ගේ පළමු වන නියමය දැන් ඔතන තියෙන නියමය අපි බලමු මොකද්ද තියෙන්නේ කියලා එක්ස්ප්ලේන් කිරීම ඒවා රූපාන්දිණ ඒවා යෝ මං ලබන සතිය කරන්නම් බලන්න කට්ටියම පොඩ්ඩක් මාත් එක්ක කියමු බලන්න පුතේ හයිලයිට් කරලා තියෙනවනේ 83 පිටුවේ ඕකනයි ඉතින් කටපාඩම් කරගන්න නියම ඕගොල්ලෝ වෙනස් කරන්න යන්න එපා එහෙම වුණොත් ඉතින් එක එක්කෙනාගේ නියම බවට පත් වෙනවා බලන්න පොඩ්ඩක් මොකක්ද තියෙන්නේ කියලා කියමු බලන්න බාහිර අසමතුලිත බලයක් යෙදෙන තුරු ඒ කියන්නේ බාහිරින් බලයක් යෙදෙනකම් निश्चल वस्तु निश्चल निश्चल बाहर बल निश्चल मेन बाहर बल चलने हर बाहर बल निश्चल वस्तु निश्चल चलने वस्तु एकाकार प्रवेगे चलने क्रिकेट गाने क्रिकेट गाड़ी गाँव हम පන්දුවට පාර දුන්නාම පන්දුව බිම දිගේ අපේ ඉන්නවා ක්‍රිකට් කරන කීප දෙනා රවින්දු එමෙ ඉන්නවා එතකොට පන්දුව බිම දිගේ ඇදලා යනකොට පුතේ ටිකක් විතර දැකලා තියෙන ටිකක් දුර ගිහිල්ලා ඉබේම බෝලේ මොකද වෙන්නේ පුතේ ඉබේම බෝලේ මොකද වෙන්නේ නවතිනවා ඇයි ඉබේම බෝලේ නවතින්නේ ගුරුත්වාකර්ෂණ බලය නෑ ඊළඟ පාඩම ඉඳලා ඊළඟ පාඩම ඉඳ ගුවම දැම්මනේ ඊළඟ පාඩම ඉඳලා ඊළඟ පාඩම පුතේ ඝර්ෂණ බලය ෆ්‍රික්ෂන් ෆෝස් ඉඳලා ඒ ඝර්ෂණ බලය යෙදුන් නැත්තම් මේ බෝලට මොනවා වෙයිද අර සූරපප්ප හෙල්ල ජිම්බප්ප හෙල්ල විසිකරා වගේ මතකද ඒ ලෝකෙ වටේ හෙල්ල යනවා මෙන් මතකද ඔව් සර් අන්න මට මතක නෑ මොකද ඒ සිද්ධිය කියලා මට මතකයි හෙල්ල විසිකරා මේක මෙහෙම කරා අර කියුනිස්ගේ වැඩ දොලේ සර් අභියෝග 12 අභියෝග 12 අභියෝග 12 ඔව් මේ බෝලේ දිගටම යයි පුතේ ලෝකේ එහෙම වෙන්නේ නෑ ඝර්ෂණ බලය බාධක වගේ තියෙන ඉඳ මේ බෝලේ නවතිනවා තේරුණාද ඩිස්ක් එකක් බලන්නකෝ කැරම් ගන්න ආසෙ තියෙන කවුරු කැරම් ඩිස්ක් එකට පොඩි තට්ටුවක් දුන්නාම ගිහිල්ලා නවතිනවා නවතින ඝර්ෂණ බලයෙන් හැබැයි අපි ඩාන්සින් පවුඩර් එහෙම නැත්නම් අර බෝරික් පවුඩර් මොකක්ද තියෙන්නේ ඒව දැම්මහම හොඳට හයියෙන් ගැවුවොත් ඩිස්ක් එක වට කිහිපයක් මෙහෙම කැරකෙනවා නේද හරි බලයක් යදුවාම ඒකාකාර ප්‍රවේගයෙන් චලනයනවා ඒත් ඉතින් ඝර්ෂණේ හිඳ එක නවතිනවා හරි චැම්පියන් බෝඩ් එකේම නම් වට ගොඩක් කැරකෙනවා පුතේ ඒක සාමාන්‍ය හරි හොඳ කැරම් ප්ලේයර් කෙනෙක් ඒක පහර දුන්නොත් ඕක ලස්සනට ලියන්න පටන් ගන්න පුතේ වෙන පාටකින් ලියලා හයිලයිට් කරන්න ලබන සතිය අපි පටන් ගන්න කෙලින්ම මොනවද පුතේ අර ගණන් ටික සාකච්ඡා කරලා නොකර ඉන්න එපා අවංක වෙන්න බැරි නම් ඉතින් කමක් නැහැ මම ඒ ගණන් 50 ගානම එක ගාන හදන්න බලාපොරොත්තු වෙනවා පුතේ එක එක්කෙනාට කියන්න කියන උත්තරේ එතකොට හදන්න අවශ්‍ය වෙන්නේ නැහැ බැරි එකක් විතරයි හදන්න වෙන්නේ එක එක්කෙනා උත්තරේ කියනවා එතකොට අනිත් අය හරි දා ගන්නවා බලමු පන්තියට ගෙන්නන්න පුළුවන් නම් ඉතාමත් හොඳයි මම මුළු දවසම වෙන් කළා හරි එක එක්කෙනාගේ පොත් වෙන වෙනම බලනවා පුතේ හරි ඔක ලියලා හයිලයිට් කරන්න මම මේකේ නෝට් එක දෙන්න ලොකු නෝට් එකක් ලියන්න ඕනේ මේකට අපි එහෙනම් අද දවසේ වැඩ කටයුතු දෙතරින් ඉවර කරමු හොඳට පාඩම් කටයුතු එහෙම කරන්න විභාගෙම තියෙන අය ඉන්නවනේ හොඳට පාඩම් කරලා ලියන්න එහෙනම් පුතේ ආයිබෝවන් බුදු සරණයි ආයිබෝවන් හරි පුතේ ආයිබෝවන් හරි ගුඩ් නයිට් හරි ආයිබෝවන් හරි ගුඩ් නයිට්